හරි යාළුවනේ, අද ගෙනල්ලා තියෙන්නේ මගේ ටෙක් චැනල් එකට වීඩියෝ එකක්. මං ගොඩ කාලෙකින් දාපු නැති හින්දා වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. අද ගෙනත් තියෙන්නේ CapCut සහ එක එක ගේම්ස් වගේ දේවල් හැක් කරනවා වගේ පොඩි APK එකක් වෙනම රන් කරන්න යන්නේ ඇප් එකකින්. මේක නම් ගොඩක් කට්ටිය දන්නවත් ඇති, දන්නේ නැති කට්ටියට මේක දාන්නේ. මේ අපි මුලින්ම ගිහිල්ලා Google එකේ හෝ කොම් එකේ HappyMod කියලා සර්ච් කරන්න ඕනේ. ඊට පස්සේ HappyMod කියලා මෙතන මේ APK එකක් එනවා. ඒක ඕපන් කරලා මේ වගේ මේ ඉන්ටර්ෆේස් එක එනවා. ඊට පස්සේ මෙතන ඩවුන්ලෝඩ් now කියලා තියෙනවා. ඊට පස්සේ HappyMod එක ඔය වගේ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔය වගේ මෙතන එනවා. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වෙන්න. ඊට පස්සේ මේ වගේ එනවා. ඊට පස්සේ අපි බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් වෙනවා. MB 19ක් වගේ යන්නේ. මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මොකද වෙන්නේ කියලා අපි බලමු. හරි යාළුවනේ, දැන් CapCut එක මම දාගෙන ඉන්නේ. දැන් මං පෙන්වන්න යන්නේ ඔයාලට, CapCut එකෙන් දැන් අපි දාගත්ත මොඩ් එකෙන් අපිට වීඩියෝ එකක් එඩිට් කරන්න යද්දි අපිට ඒ මොඩ් එකෙන් ලැබිච්ච ෆීචර්ස් ටික තමයි දැන් බලන්න යන්නේ. ඔය වගේ පොඩි මේකක් දාගෙන, මෙතන කලින් අපිට නෝමල් CapCut එකේ තිබ්බ දේවල් ඔක්කොම ටික තියෙනවා. නෝමල් CapCut එකේ තියෙන ඒවා ගොඩක් අපිට මෙතන පේ කරලා ගන්න තමයි තියෙන්නේ. දැන් මේ මොඩ් එකෙන් තියෙන ගොඩක් දේවල් අපිට ෆ්‍රී තමයි ගන්න තියෙන්නේ. එතකොට කිසි ප්‍රශ්නයක් නෑ. අපිට වීඩියෝ එකක්, ඕන විදිහකට එඩිට් කරගන්න පුළුවන් ඕන ටෙම්ප්ලේට් එකක් දාලා. ඒ වගේම, මෙතන, ගොඩක් ඔක්කොම වගේ සාමාන්‍යයෙන් මේ ෆ්‍රී තියෙන්නේ. එතකොට, ප්‍රශ්නයක් නෑ. අපිට ඕන ටෙම්ප්ලේට් එකක් දාලා කරගන්න පුළුවන්. අනිත් කාරණාව තමා අපිට මෙතන, 4K වගේ යනකම් කිසිම ප්‍රශ්නයක් නැතුව වීඩියෝ එකේ ක්වොලිටි එක හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කලින් එකේ නම් මට මතක විදිහට දුන්නේ නෑ. ඒ පේ කරන්න පුළුවන්, පේ කරන්න ඕනේ, 1K ඉඳන් එහාට යද්දි. දැන් මේකේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් ඕක තමයි මං අද ගෙන ආපු වීඩියෝ එකේ තියෙන්නේ. මොඩ් එකෙන් වෙන්නේ ඕක තමයි. ඕන ඇප් එකක් කරගන්න පුළුවන්. එතකොට මගේ වීඩියෝ එක බලුවට, ගොඩක් ස්තුතියි. අදට ගිහින් එන්නම් SL Tech.